වෙල්කම් ටු අපි ටොක්. අද අපි කතා කරන්න යන්නේ ඔයාලා ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් නම් එහෙම නැත්නම් ගේමර් කෙනෙක් නම් ඒ වගේම ඔයාලා දවසම කම්පියුටරේ මොන හරි වැඩ කරනවා නම් ඉතින් ඔයාටත් ගැලපෙන හොඳ ඊටාම quality budget friendly mouse එකක් ගැන කතා කරන්න තමයි අද අපි මේ වීඩියෝ එකෙන් හදන්නේ. ඉතින් අන්න මේ mouse එක තමයි මෙන්න මේ Fantech Thor X9 කියන mouse එක. ඉතින් හරිම ලස්සන box එකක් තමයි මේ mouse එකේ ඇවිත් තියෙන්නේ. ඉතින් අපි දැන් ගිහින් බලමු මේ mouse එකේ unboxing එක කරන්න. ඉතින් වෙනද වගේම කියන්න ඕනේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. අපේ videos දාපු ගමන් අරබන්න. යම් වීඩියෝ පැත්තට බලමු මොකද්ද මේ Thor X9 කියන mouse එක බලන්න Fantech ලගේ ආපු. හරි මේ තියෙන්නේ අද අපි ඔයගලත් එක්ක අන්බොක්ස් කරන්න යන Fantech Thor X9 mouse එක. ඉතින් හරිම හුරුබුටි ලස්සන mouse box එකක් තමයි මේකට ඇවිත් තියෙන්නේ. ඉතින් මෙතන වම් පැත්තේ Fantech logo එකත් එක්ක Fantech කියලා සඳහන් කරලා තියෙනවා. color RGB color සඳහන් කරලා තියෙනවා. 16.8 million colors අඩංගු වෙනවා. ඒ වගේම macro supported 7 macro buttons. ඒ කියන්නේ buttons 7ක් මේකේ අඩංගු වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන macro RGB gaming mouse Thor X9 4800 dpi 7 buttons programmable mouse එකක් තමයි මේක. ඒ වගේම side date ගියාම මෙතන සඳහන් කරලා තියෙනවා optical 4800 dpi එකක් තියෙනවා. 10 million clicks මේකේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. 1.8 meter cable එකක් එනවා. media ඒ වගේම 30 gram tuning එකක් තියෙනවා. ඒ වගේම මෙතන technical specifications ටිකක් සඳහන් කරලා තියෙනවා. ඒත් එක්කම පිටිපස්සේ මේ gaming mouse එකේ වැඩ කැලි ගැන සඳහන් කරලා තියෙනවා. ඒත් එක්කම විශේෂයෙන්ම මේකට මේ mouse එක customize කරන්න පුළුවන් ලස්සන Fantech Thor X9 software එකකුත් අඩංගු වෙලා එනවා. right අපි මේ mouse එක unbox කරගෙන බලමු. මෙන්න මේ විදියට අපිට මේ mouse එක දැක බලා ගන්න පුළුවන්. මේ box එකේ ඉතාම ලස්සන box එකක් තමයි මේ Thor X9 mouse එකට ඇවිත් තියෙන්නේ. ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා මේ buttons ටික මේකේ ලස්සන පිළිවෙලට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම natural silicon roller DPI made for FPS right. මේ වගේ ලස්සනට තම පුරුබුටි ලස්සන box එකක් තමයි Fantech ළඟ ඇවිත් තියෙන්නේ. ඉතින් red and black තමයි යාළුවගේ theme එක. right අපි බලමු මේ box එක unbox කරගෙන තුලේ මොනවද තියෙන්නේ කොහොමද තියෙන්නේ කියලා. right මේකට අපිට wire එකකින් මෙලිය ආවා. හරි mouse එක අපිට ගන්න පුළුවන්. right මෙතන අපිට mouse එක ආවා. තවම වෙනවා තියෙන්නේ. මෙතන තියෙනවා අපේ මැනුවල් එක. right මේ ටික තමයි අපේ box එකේ අඩංගු වෙන්නේ. right තව පොඩි එකක් තියෙනවා. මෙතන warranty card එක අඩංගු වෙනවා. Fantech official warranty card එක මේ mouse එකේ අඩංගු වෙනවා. ඉතින් හරියම professional mouse එකක් තමයි. ඊටම අඩු මුදලට අපිට ලංකාවේ විදි ගන්න පුළුවන් මේ Thor X9 mouse එක. right බලමු දැන් mouse එකේ feel එක අපිට කොහොමද දැනෙන්නේ කියලා. හරි මේ තියෙන්නේ අපේ ලස්සන Thor X9 mouse එක. ඉතින් හරිම හුරුබුටි mouse එකක්. අපිට ගොඩක් ලේසි අතට අල්ලගන්න games කරන අයට gaming play කරන අයට ගොඩක් හොඳ mouse එකක් තමයි මේ Thor X9 mouse එක. ඊටමත් හරිම හුරුබුටි හොඳ mouse එකක් තමයි මේ Thor X9 mouse එක. ඉතින් මේකේ ඇවිල්ලා හොඳ matte finish එකක් තමයි මේ mouse එකේ අඩංගු වෙන්නේ. ඒ වගේම buttons 7ක් 1 2 3 4 5 6 7යි buttons 7ක් මේ mouse එකේ අඩංගු වෙනවා. ඒ වගේම RGB light system එකකුත් මේ mouse එකේ එනවා. ඉතින් මම කලිනුත් කිව්වාට මේකේ හොඳ mouse එක customize කරන්න පුළුවන් programmable software එකකුත් මේ Fantech ළගෙන් අපිට දීලා තියෙනවා. බලමු ඒකෙත් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් අපි දැන් ගිහින් බලමු කොහොමද මේ mouse එක plug කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් කියලා. right මේ තියෙන්නේ අපි දැන් මේ plug කරගත්තු Fantech Thor X9 කියන අපේ mouse එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් හරිම ලස්සන RGB LED system එකක්.
මේ mouse එකේ include වෙලා ඇවිත් තියෙනවා. ඉතින් මේ RGB system එක අපිට අවශ්‍ය විදියට අපිට ඕන විදියට අපිට customize කරගන්න පුළුවන් මේකත් එක්ක ඇවිත් තියෙන Fantech X9 gaming කියන මෙන්න මේ Fantech ළගෙන් දෙන software එකකින්. ඉතින් ඒකෙන් අපිට ඒ වගේම DPI එක, ඒ වගේම අපේ මේ mouse wheel එකේ speed එක, ඒ වගේ ගොඩක් දේවල් අපිට මේකේ shoot කරන අපි gaming කෙනෙක් නම් ඔයා gamer කෙනෙක් නම් gamer කෙනෙක්ට shoot කරන්න ඕන mouse එකේ speed එක, ඒ වගේ ගොඩක් දේවල් මේ software එකෙන් අපිට customize කරගන්නත් පුළුවන්. ඉතින් දැන් බලමු මේ software එකේ අපිට මොන වගේ appearance එකක්ද ලබා දෙන්නේ කියලා. මේක තමයි අපි අද බලන මේ Fantech Thor X9 කියන mouse එක. අපි දැන් බලමු ඔයා මේ Fantech Thor X9 කියන mouse එකට ඔයාගේ driver software එක download කරන්න කොහොමද කියලා. ඔයාට පුළුවන් මේ fantechworld.com කියන site එකට ගිහිල්ලා මේ mouse එකේ පිටුවට log වෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ site එකේ පල්ලෙහාටම ගිහිල්ලා ඔයාගේ මෙන්න මේ Thor X9 driver software එක download කරගන්න. ඉතින් එතනින් තමයි ඔයා download කරගන්න පුළුවන්. ඒ වගේම මේ site එකේ මේ mouse එක ගැන ගොඩක් විස්තර තියෙනවා. ඉතින් ඔයාට තවත් වැඩි විස්තර ඕන නම් මේ site එකකින් ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන්. right. මම දැන් මේ software එක install කරගෙන තියෙනවා. මෙන්න මේ වගේ appearance එකක් තමයි මේ software එකේ අපිට ලබා දෙන්නේ. ඉතින් මෙතන තියෙනවා කෙලින්ම base settings ටික. ඔයාට පුළුවන් මේ mouse එකේ buttons ටික තනිකර ඔයාට අවශ්‍ය විදියට customize කරගන්න. ඔයාට පුළුවන් මේ left button එකයි right click button එකයි ඒව වුණත් මාරු කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මෙතනින් ගිහිල්ලා මේ විදියට ඔයාට පුළුවන් මේ buttons ටික මාරු කරගන්න. ඒ වගේම මෙතන තියෙනවා ඔයාලට pointer precision එක, ඒ වගේම wheel speed එක, fire speed එක, මෙන්න මේ දේවල් පවා ඔයාලට මේකෙන් adjust කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා LED settings. මේකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ මේ mouse එකේ තියෙන LED colors ටික මෙතන ඔයාලට LED pattern යන්න ඕන. ඒ වගේම ඔයාලට මොන colors ද මේකේ bulb වෙන්න ඕන කියන එක ගැන ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් මේ Fantech Thor X9 කියන software එකට log වෙලා. ඉතින් ඒ දේවල් ඔයාට අවශ්‍ය විදියට ලස්සනට customize කරගන්න පුළුවන් මේ Fantech Thor X9 කියන mouse එකේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද අපි මේ mouse එක ඇවිත් තියෙන්නේ. ඉතින් මෙන්න මේ mouse එකේ මිල ගණන් සහ මේකට අදාළ Fantech site එකේ තියෙන original mouse එකේ link එක මම පල්ලේ තියෙන description එක දාන්න. ඔයාලට ගිහින් තවත් මේ mouse එකේ details දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා බලා ගන්න Fantech site එකේ. ඉතින් Fantech කියන්නේ කවද්දාත් අපිට අඩු මුදලට හොඳ product එකක් දෙන brand එකක් තමයි මේ Fantech කියන්නේ. ඉතින් Fantech සමගමින් ආපු තවත් හොඳ mouse එකක් තමයි මේ Fantech Thor X9 කියන mouse එක. right. එහෙනම් අදට අපේ මේ වීඩියෝ එක ඉවරයි. මොකද හිතන්නේ ඔයාලා මේ mouse එක ගැන? ඔයාලට හිතෙන දේ පල්ලේ තියෙන comment section එකේ අනිවාර්යයෙන්ම comment එකක් දාන්න යන්න. ඉතින් අදට අපි ගිහින් එන්න අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න අපේ videos දාපු ගමන් නරඹන්න. ඒත් එක්කම අපේ social media තියෙනවා Facebook, Instagram, Twitter. මේවට ගිහිල්ලා ඔයා අපිට ඔක් කියලා search කරලා අපිව like කරන්න, follow කරන්න, share කරන්න. right. එහෙනම් අදට අපි ගිහින් එන්න ඔය කට්ටිය හැමෝටම සුබ සතියක්.